ඕනෑම ක්ෂේත්‍රයක සැබෑ සටන පටන් ගන්නෙ පිට්ටනියෙන් හෝ වෙළඳපොළෙන් නෙමෙයි. ඒ සටන මුලින්ම පටන් ගන්නෙ ඔයාගේ හිත ඇතුලෙන්. ගොඩාක් අය වැඩක් පටන් ගන්න කලින්ම මට මේක කරන්න බැරි වෙයිද, මම පැරදෙයිද කියලා බයෙන් සටනට බහින්නේ. හැබැයි හිතෙන් පැරදුණු මිනිහෙකුට කිසිම සටනක් දිනන්න බෑ. දිනන්න කලින් දිනනවා කියලා හිතන්න. ඔයාගේ ඉලක්කය මොකක් වුණත් ඔයා දැනටමත් ඒ තැනට ගිහින් ඉවරයි කියන විශ්වාසය හිතට ගන්න. ඒ ජයග්‍රාහී හැඟීම ඇඟ ඇතුළටම ගත්තම ඔයා වැඩ කරන විදිහ, ඔයා හිතන විදිහ, ඔයා ප්‍රශ්නවලට මූණ දෙන විදිහ මේ ඔක්කොම වෙනස් වෙනවා. ලෝකය ඔයාව විශ්වාස කරන්න කලින් ඔයා ඔයාගේ ජයග්‍රහණය විශ්වාස කරන්න. හිතෙන් දිනපු මිනිහව වට්ටන්න මේ ලෝකෙ කිසිම බාධාවකට බෑ.